ප්‍රතිකාරයක් කරාද? ඔව් මම ගෙඩියක් වගේ තියෙන අරන් දාලා දැන් ප්‍රතිකාර කරාට පුතේ අර ස්නායු වල බලපෑමත් එක්ක ගෙඩිය රකගත්තත් බෙහෙත් අල්ලන්නේ. දැනටත් රෝහල් ගත වෙලා ඉන්නේ. ඔව්. දැන් කොච්චර කල්ද ඉස්පිරිතාලේ? දැන් දවස් 10ක් වෙනවා දැන් ගිහිල්ලා. මේ රෝහල් ගත වෙලා ඉන්න දරුවෙක් තමයි මෙතන වැඩි වයසක් නැති තරුණ විය දැරියක්. ඒතර මේ දරුවගේ මොලේ ගෙඩියක් සම්බන්ධව තමයි ඉස්සෙල්ලාම ආවේ. ටික පොඩියට ආවේ ගෙඩියක් ඒක ස්ථානගත වීමක් වෙනකොට දැනටත් කන්න බොන්න බැරි මට්ටමකට වගේ මෙයා ආවේග වෙන්න පුළුවන්. සම්පූර්ණ ස්නායු දුර්වලයි නේ. ඒක ශරීර බලවේග වගේ කරන්න අපි නිකන් කඩවල ගෙඩියක් බාර කරලා පොඩි පටන් ගන්නවා. වෙලාව ඒ කරන අපේ රක්තාවක තියෙන වෙන වෙලාවක රාහු කාලේ ඒ වගේ හැම දෙයකම සාක්ෂි වෙනවා. ඒ කියන්නේ උපන් කොහොමද ඒ හැම දෙයක්ම ලැබීමක් තිබුණොත් යම් කිසි දෙයක් කරන්න පුළුවන්. හැමෝටම ශ්‍රී කාලි මහා දේවතාණන් වහන්සේ, ඔබ වහන්සේ දේවතාණන් කඩවර කාලේ ප්‍රාණයක් ගැන නේද පුතේ දැනගන්න ස්ථානගත වෙන්න ආවේ ස්ථාන ගැන. යටිකුණ්ඩ දේවතාණන් ප්‍රාණයාගේ රැකී රක්ෂා භූමිය. තෝ සම්මා සම්බුද්ධස්ස ඉන්ද්‍රනීල මංගලම් කඩවර පච්චේ වහන්සේගේ අනුභාවයෙන් අදත් මහා උත්සව දෙවියන්තා මේ කරලාගෙන වරම් ලාලාවල් ඥාති බල වේගයන් ස්ථානගත දෝෂ භූති භූති බන්ධන දෝෂම් මලකී ඥාති ප්‍රේත බන්ධන ඌනියන් ගැඩිමුන්න මහා කඩවර බන්ධනං ඕං සෝං කාලියම් මේ නීරායි භයවත්‍ර මහේශ්වරම් සර්ව බන්ධනං නීලාම්බරේ මහේශ්වරී ශිවගුරු ශිවගුරු අග්නි ගුරු මලයාලම් ගුරු ඩොටී ගුරු යක්ඛානි ගුරු භද්‍රකේ අම්මා නාරායණී දිෂ්ටි දිෂ්ටි බන්ධන් ඕඩි ඕඩි තෝ ඒස්වා. නමස්කාරම් කාලි. සැරයක්වත් ගහන්න. නෑ ඒක ගහන්න. බුදු සරණයි. ගොඩක් විදේශගත වෙලා ඉන්න කාන්තාවන් ගොඩක් ප්‍රාණයන් ගොඩක් පිරිමි දරුවන් ගෑනු දරුවන් ලංකාවේ පවා ගොඩක් කතා කරනවා ස්වාමිතුමා අපි සම්බන්ධ ඇති වෙලා අවුරුදු ගණන් ආදරය කරලා පිරිමි ප්‍රාණයන් අපෙන් මිල මුදල් අරන් ගිහිල්ලා තියෙනවා ලක්ෂ ගණන් පාඩු කරලා මුදල් අරන් වංචා කරලා දැන් අපිව දැක්කේ නෑ වගේ මග අරිනවා ෆෝන් ආන්සර් කරන්නේ නෑ කතා බහ කරන්නේ නෑ ආදරේ නිසා තමයි සල්ලි දුන්නේ යාළුවනේ. ඊට පස්සේ බඩු දාලා තියෙනවා සල්ලි දාලා තියෙනවා ලංකාවට පවා සල්ලි දාලා අන්තිමට ෆෝන් පවා ආන්සර් කරන්නේ නෑ කියලා පිරිමි යාළුවෝ වෙලා ඉන්න සම්බන්ධතා තියෙන ඒවා නිසා මේ ගුරුකම වශී බලයාලන් ගුරුකම කියන අපි මුදල් ගනුදෙනු කරලා වංචා කරපු පිරිමි ප්‍රාණයන් කියන්නේ ආදරේ කරලා ඇසුරුකම් කරලා බොරුවක් කරලා සල්ලි ගලවගෙන ඈත් වෙලා ඉන්න ආ වූ ප්‍රාණයන්ට මේ වගේ තබ තහඩු තියෙනවා. මලයාලම් ගුරුකමෙන් කරන මේ තහඩු මේ තබ තහඩු ඔක්කොම ඒ වගේ මලයාලම් වලින් ජීවන් කරලා තියෙන ප්‍රාණයක නම තියෙනවා නම් ඡායාරූපය තියෙනවා නම් ඒක අනිවාර්යෙන් ලබා ගන්නවා. නිසා ඒක අනියම් සම්බන්ධතාවල් බලපෑම් වලින් මුදල් තමයි. මුදල් අරගෙන යම් කිසි බලපෑමෙන් වංචා කළ සම්බන්ධ ඈත් වෙලා තියෙනවා නම් ඒවා මෙව කරලා දෙන්න පුළුවන් මට වැඩක් කරලා මේ මුදල් ටික භාගයට ලබා එක්කෝ දඬුවමක් කර දෙන විදියට ප්‍රාණයන්ට දේ කරලා දෙන්න පුළුවන්. ඒ නිසා ගොඩක් කට්ටිය කතා කරලා තියෙනවා ලංකාවේ ගොඩක් මුදල් දාලා අපි අහු වෙලා තියෙනවා සාමතුමා කියලා. හරි දැනින් අරියාකාර වැඩක් කරනවා නම් ඔබතුමාලා ඇවිල්ලා කතා කරනවා එක්ක දුරකථනයෙන් ෆෝන් එකෙන් කතා කරලා කාවර මාව සම්බන්ධ කරන්න. ඒතර මං ඒ අවශ්‍ය බලපෑම අවශ්‍ය විදියට කරලා දෙන්න පුළුවන්. නිසා වෙනත් ප්‍රාණයන් වශී කරන්න ප්‍රාණය මට මේව වර තුනෙන් වශී කරලා දෙන්න කියලා නම් කතා කරන්න එපා. ඒක මං කරලා දෙන්නේ නෑ පුතේ. නිසා ඇසුරක් කරලා බැඳීමක් ඇති වෙලා වංචාවක් කරපු ප්‍රාණයන්ට විතරයි මං මේ කරන්නේ. කුරුන්ට හෝ ආදරයට වේදනාවට අහු වෙච්ච කට්ටිය විතරයි මං මේ කියන්නේ. නිසා ඒ වැඩ කටයුතු තියෙනවා නම් ගේන්න මං කරලා දෙන්නම්. නැත්තම් අරයා මට වශී කරන්න, මෙයා මට වශී කරලා දෙන්න, මෙයා වර තුනෙන් වශී කරලා දෙන්න කියලා කතා කරන්න එපා. ඒ නිසා මං කරලා දෙන්නේ නෑ. එහෙම ගුරුකම්. නිසා මේ වගේ දෙයක් කරුවොත් ආව කතා කරන්න, මං ඒ දේ කරලා දෙන්නම්. හැමෝටම බුදු සරණයි. දෙවි පිහිටයි.